so in here. Yeah, this is. I'm Suren Mahal from Vietnam. Nice. And this is your. As we said, we buy it. Foundation recent, the last one. The signature and the pen, like, I will design it over since. Also, since September. Sarasi Computer Super Sale Oktober 23 sita 27 dakwa Ambalanguda bus nawathum pola bhumiyedi laptop saha silu parigana koopanga sandaha dewenta mila adu kirimak samaga Cardinal unwahanse hamuna issalama unwahanse aashirwada kala deshapalanika washeen Parlimento e sipia yutu, pudgaleo kieneka, pudgale kieneka, tamai sipia yutu mai kieneka, tamai nuhanse sipat karane te yedune, e wakema mamakiwa me matiwarne di sarrojana bale, sabaha patiwara yawidi era patwela, pradana distrikke ka wagakima mana baragan nuna, halutara distrikke, de ikannya mati warna ikan masa gana kita kali meja setpen oki. Metan di cardinal lunuhan set balagan inno aiki uwa, peno aiki ala ikik ikannya pat kiri meja kita prasasta sahagat ten tierno aiki anik. Ewa kaya matamai Ranil Wickremesinghe pal ne cardinal lunuhan set virudda una, mamat virudda una, tawatra tak ya kerla pal makhadane ke sambandenu, ada dini. Unwahanse e sakatchave yedenna una ing cardinal unwahanse kisi setma ekangatawayak naha kiyanne pahadiliwa viruddhay ape rata ya kala tawat ratak ekka palamak gahanawata e sakatchawa me aanduwen genichchot edata unwahanse e sambandhawa janathawa ekka viruddhawa nagi innoy kiyana eka thamai pahadili kale Ita passe Gotabaya Rajapaksa mahatma balayata ævilla pasku prahare pilibandawa soyala balla neethime piyawara gannawai kiyala e kaarane une nathi hindane cardinal unwahansege vedanawa tibbe den pasku prahareta e sieluma chudetin soyala balala meka sidune kohomada kiyala katiyutu karanawai kiyalane watman Andra Kumar Disanayake mahatthayat balayata ævilla thiyen Dia nuwa deng ohun te dia nuwa kriya kara, mati te nuwa deng katua pitiye dewa stane, janadi pati ware ayat di, deng dala ti nuwa warta gana nawa, e warta wala pitu kota sak noda ingala ti, me wakoma katua pitiye paliye te yati e geni hila janata wala laba den na ti pakine ke mama hita nu, be ohu janadi pati ware ayat diye te, e wakie ma e dina hatak ke tule. Janata watara patkarana kathawat pilibandawat ekeka parshawa walin dan sahakatcha yanawa me sambandhayen katayutu kala haki mama dakino janadhipatiwaraya widiyata Andra Kumar Disanayake mahathmayage wagakima tamai meka janatawakata wasan karanna deyak na den
hitapu swasta adikarna winisuru imam mahatmage pradhanatwen pat karapu kamitu warthawa ewagema hitapu swasta adikarna winisuru silva mahatmage pradhanatwen pat karapu kamitu warthawa cardinal himianta ewagema janathawa atata pat kirima itama sudusui kiyana eka thamai mama daki ewagema me gauravaniya mahanayaka hamduruan wahanse ඉතින් මේ ප්‍රශ්නය අගතිය සිද්ධ වුණේ කතෝලික ජනතාවට විශාල ජන කොට්ටාසයක් ජීවිත අහිමි වුණා. අද ආබාධිත විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මේ වේදනාව මතින් මේ මලමිනි මතින් මේ ආබාධිත ජනතාව මතින් දේශපාලනය කරන එක නවත්තන්න. සැබෑ යුක්තිය ඉෂ්ට වෙන්න. මේ යුක්තිය බලාගෙන තමයි අනුර කුමාර් දිසානායක මහත්තයාට ජනතාව ඡන්දේ දීලා තියෙන්නේ. ඒකින්ද වහම් කරන්න දෙයක් නැහැ. දැන් වහම ක්‍රියාත්මක වෙන එක හොඳයි. දැන් ඔබතුමා කියන්නේ මේ අනුර කුමාර් මහත්තයා බලට බලයට ආවෙත් මේ පාස්කු ප්‍රහාරයේ වේදනාව මතින් කියලා. ඉතින් පාස්කු අනිවාර්යෙන්ම. එතුමා කිව්වනේ පාස්කු ප්‍රහාරයේ චූදිතයෝ පාස්කු ප්‍රහාරයේ සිදු වුණේ කොහොමද සියල්ල විමර්ශනය කළා. දැන් හැමදාම මේ වාර්තා ජනාධිපති කොමිෂන් මගිය. දැන් කොමිෂන් නැති වෙන්න තියලානේ තියෙන්නේ. දැන් කොමිෂන් ඕන තරම් තියල් තියෙන. දැන් එහෙම තවත් ඒ වගේ කරනවා නම් වෙන ගේම් එකක් කල්මැවි. දැන් ගේම් ගහලා හරියන්නේ නැහැ. කල්මන්ලා හරියන්නේ නැහැ. හරි. ජනතාවට විශ්වාසයක් තිබ්බා අනුර කුමාර් දිසානායක මහත්මයා කෙලින් වැඩ කරයි කියලා. ඌට දැන් කෙලින් වැඩ කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. දැන් ඉතින් ආයේ වංගු ගහන්න දෙයක් නැහැ. මං හිතනවා වංගු ගහන එකක් නැහැ කියලා. දැන් මේ බලල්ලක් හදනවා කියන්නේ කවුරු බලල්ලක් හදන්නේ? නැහැ ඉතින් දැන් දකින්නවානේ. දැන් උදාහරණයකට ගත්තොත් පත් කරපු අය. විශේෂයෙන්ම පත්වීම් දීපු ප්‍රධාන තරතුරු සම්බන්ධයෙන් රටේම ජනතාවගේ ප්‍රශ්නයක් තියෙන එක කාඩිනල් උන්වහන්සේටත් ඒ වගේම තියෙන බව මට දැනුණා. අංක 1. ඒ වගේම තමයි දැන් ඔය උදාහරණයකට ගත්තොත් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට ඔය තවත් රටක් ඉන්දියාව සම්බන්ධ කරලා පාලම හදන වැඩපිළිවෙල තුල පිටිපස්සේ හිටපු නිලධාරී කණ්ඩායම ඒ ව්‍යාපෘතියේ එහෙම්මම අනුර කුමාර රජයේ ක්‍රියාත්මක කිරීමේ වැඩපිළිවෙල පැහැදිලි වෙන බව උන්වහන්සේ පැහැදිලි කරනවා. ඒක අපිටත් ඒ ප්‍රශ්නේ තියෙනවානේ. ඒක නිසා උන්වහන්සේ එහෙම ප්‍රශ්නයක් ආවොත් පක්ෂය නායකයා අදාළ නැහැ ජනතාව සමග ඒට විරුද්ධ වෙනවයි කියන එක කිව්වා. දැන් ඔහු එදා මේ මොහුගේ කණ්ඩායම හමුවලා කිව්වේ ඒකනේ දෙමළ හැබැයි මේ දූෂණය කියන එකට මුවා වෙලා තවත් රට ප්‍රශ්න ගොඩකට බෙදෙන තැනකට ගෙනියන්න ඉඩ දෙන්න බෑ. හරි මම මේ කියන එක අනාගතයේ ඉදිරියේදී තේරෙයි. ව්‍යවස්ථාවට අවශ්‍ය සංශෝධන කීපයක් මිසක් මුළු ව්‍යවස්ථාවක් සංශෝධනය කරනවායි කියන එකම අනුර කුමාර් දිසානායක මහත්මයා කියලා ගේන එකම රටේ ප්‍රශ්නයක් ඇති කිරීමක් කියන විදියට තමයි මම දකින්නේ. මේක නොකළ යුත්තක්. හරි වේවා සමරිසි අයිතිය වේවා එහෙම නැත්නම් ෆෙඩරල් කරණය වේවා එහෙම නැත්නම් සමාජීය අයිතිවාසිකම් හැමතෙ සම සමාජ අයිතිවාසිකම් හැමතෙ සම වෙන්න ඕනේ. හැබැයි ඒක යට හරි බුද්ධ ධර්මයට තියෙන ප්‍රමුඛස්ථානය සහ රජයේ වගකීම පෝෂණය කිරීම බෞද්ධ ධර්මය මේවට යම් යම් අගතීන් සිදුවිය හැකි. ඒ නිසා ව්‍යවස්ථා සම්පූර්ණ සංශෝධනයකට යන්න අවශ්‍යම නැහැ. මම පැහැදිලිව කිව්වා. මේක නිකන් ආය මේ ලොකු ගින්නකට පැනීමක්. එයානේ මේ වෙන්න ඕන. වෙන්න ඕන මොනවද ටික? විධායක ජනාධිපති ධුරය අහෝසි කළා අගමැතිට ප්‍රමුඛ ආසනයට වග කියන මන්ත්‍රීවරේ. ඒ වගේම කොමිෂන් සභා ටික. ඒ වගේම මැතිවරණ දෙක. මේ ටික කරපුවාම හරි. ඉතින් අනාගමේ අපිට තම සංස්කෘතිය ආගම ඕනනේ. බෞද්ධ කතෝලික හින්දු ඉස්ලාම් මේ ව්‍යවස්ථා සංශෝධනවල එක කාලයක් තිබ්බනේ. රනිල් වික්‍රමසිංහගේ ගෙනාපු ව්‍යවස්ථා
නව ව්‍යවස්ථාවේ තිබ්බේ අනාගමික රාජ්‍ය. එතකොට දැන් අන්න කුමාර මහත්තයලගේ ප්‍රතිපත්ති ප්‍රකාශය තුල යම් තැනක සඳහන් වෙනවයි කියලා ඉවරලා ඊයේ මට පැහැදිලි කරා. පහුගිය කාලේ 2015 සහ 19 අතර කාලේ තිබ්බ ඒ හදපු ව්‍යවස්ථාව තමයි ගේන්න උත්සාහ කරන්නේ කියලා. මම හිතනවා ඒක ගේන්න සුදුසු නැහැ. ඒක නොගෙන ආ යුතුයි. දැන් රනිල් මහත්තයා ඊයේ පොඩ අපේ ප්‍රකාශ කරන මහත්තයා කියනවා මේ එනවා අපි කණ්ඩායමෙන් ගෑස් ටැංකිය වෙනවා ඒක පාර්ලිමේන්තුවට දෙන්න මම ඒ කණ්ඩායමේ නායකත්වය දෙන්න සූදානම් කියලා ඔහු කියනවා. මුතුමාලත් එන්නේ විපක්ෂයේ බලය අල්ලන්න. කයිදෙන් නැත්නම් ඔය මිනිස්සුම රට කෑවේ. හරි. හය හත් පාරක් හය පාරක් අගමැති. හරි. ජනාධිපති හිටියා. මොකද්ද කරේ? දූෂිත වලල්ලක් තියාගෙන රට විනාශ කරපු එකනේ. ඉතින් ඔය මිනිසුන්ට මම ඒකනේ එලි බැස්සේ. දැන් රොෂාන් රණසිංහ 2023 නොවැම්බර් 27 එලියට බැස්සේ නැත්තම් රනිල් වික්‍රමසිංහයි එයාගේ දූෂිත කල්ලියයි අද මේ රටේ පාලනය කරනවා. අද මේ රටේ පාලනය බාරගන්නේ ඔව්. එහෙම වුණා නම් රටක් නැහැ මේ අවුරුදු 5 ඇතුළේ. කොහමද ජනවරමක් නැතුව ඇවිල්ලා කරපු විනාශෙත් එක්ක ජනතාවගේ ඡන්දෙන් ආවනම්. ඒකේ හින්දා මම දැක්ක රනිල්ගේ පාලනයේ විනාශකාරීත්වය. ඒ නිසායි මම එළියට බැස්සේ. හරි. ඒ රනිල්ගේ දූෂණ අක්‍රමිකතා සියල්ල දරාගෙන හිටපු කැබිනට් ඇම මණ්ඩලයේ එහෙයි කියව පිරිසක් හිටියා. හරි. හැබැයි රොෂාන් රණසිංහ එළියට බැහැපු හින්දා ජනතාවට පැහැදිලිව පහසු වුණා ගෙදර යවන්න රනිල්. හින්දා ඒ ආපු අය මම හිතනවා නැවතනම් ගේන්නම අවශ්‍ය නැහැ. මේ රට හදන්න ගෙනියන්න අලුත් වැඩපිළිවෙලක් ගෙනියමු. අනුර කුමාර දිසානායක මහත්මයාට බලය දීලා තියෙනවා. අපි කියන්නේ ඔහුට 113ක් දෙන්න. 113ක් දෙන්න. හැබැයි අපි ප්‍රබල විපක්ෂයක් ඉන්නවා. ඒ අය අනුර කුමාරගේ ආණ්ඩුව ෆේල් නම් ෆේල් වෙන වෙලාවේ බාර ගන්න අපි සූදානම්. ආණ්ඩු බාර ගන්න අපි බය නැහැ. ආණ්ඩු බාර ගන්නත් දන්නවා වැඩකාරයෝත් ඉන්නවා. අපිට හදන්න පුළුවන් මේක. දැන් ගම්මන්පිල මහත්තයාගේ අර ප්‍රකාශෙත් එක්ක ඔහු අත්අඩංගුවට ගන්න සාකච්ඡාවක් ගිහිල්ලා තිනවා කියලා පොඩක් මේ අනාරක්ෂිත භාවයක් ඔහු කියනවා. මුතුමාලගේ කණ්ඩායමේ ඉන්න කෙනෙක් මේ මෙතුමත් එක්ක මුතුමාල හිට ගන්නවද කොහොමද යන්නේ දැන්? ඉතේ ගම්මන්පිල මහත්මයාගේ මාධ්‍ය ප්‍රකාශය මම ඌව දුරකථනයෙන් සම්බන්ධ කරගන්න හදුවා. දුරකථනයෙන් මට සම්බන්ධ කරගන්න බැරි වුණා. මමත් හිටියේ කාර්ය බහුල වේලාවක. හැබැයි ඔහුගේ මාධ්‍ය ප්‍රකාශය ඔහු බැලුවාම කිව්වේ ඔහුට ඔක්තෝබර් මාසේ 10 වෙනිදා මේ වාර්තා අතර ලැබිලා තියෙනවා. හැබැයි ජනාධිපතිවරයා පත් වෙලා තියෙන්නේ සැප්තැම්බර් මාසේ 22 වෙනිදා. ඊට පස්සේ එතුමාට තිබ්බා ලොකු කාලයක් සති 3ක් මේ වාර්තාව ජනතාව අතර දෙන්න. ඒ වගේම තිබ්බා රනිල් වික්‍රමසිංහ මහත්මයාට මේ වාර්තාව හම්බෙලා ඉවරලා මාස 3ක් ගියා. හරි. එහෙමනම් වාර්තාව ජනතාව අතර දුන්නේ නැති ඒ අයද වැරදිකාරුව වෙන්නේ මමද? ඔහුට හම්බුනේ ඔක්තෝබර් 10. ඒ වාර්තාව අධ්‍යයනය කළා බලලා ඔහු 14 වෙනිදාම ජනතාවට කිව්වයි කියලා මේ වාර්තාව සම්බන්ධයෙන්. ඉතින් ඉස්සල්ලාම ඔහෙලා බලන්න ඕනේ. එහෙමනම් වාර්තාවක් සංගවාගෙන හිටියයි. හරි. දිනක් හෝ වැඩිපුර වාර්තාව සංගවාගෙන ඉන්නවා නම් ඒ ප්‍රශ්නේ කුමක්ද? හරි. ඒ වගේම තමයි මේ වාර්තාව හංගවා ගැනීමෙන් හරි ඒ ජනතාවට වෙන අගතිය සහ යමක් වසන් කරනවා. ඊළඟ එක තමයි මේ වාර්තාව උදේ ගම්මන්පිල මහත්තයාට ලැබෙන්න සැලැස්ුවේ කවුද? මේවන් ඉස්සල්ලා සොයලා බලන්න ඕනේ. මේක තමයි මම දකින්නේ. ඉතින් ඔහු හර්ධ සාක්ෂියට එකඟව. ඔහු ජාතිකත්වය ආගම සංස්කෘතියත් එක්ක ලොකු මෙහෙවරක් කරන මන්ත්‍රීවරයෙක් විදියට අපි දකිනවා හිටපු මන්ත්‍රීවරේ. එතුමාගේ යුතුකම එතුමා කළා තියෙනවා. ඔහු අතර 10 වෙනිදා පත් වෙලා තියෙනවා. ඒ පත් වෙච්ච වාර්තාව ඔහු මොකද්ද කියලා බලලා 14 වෙනිදා වෙද්දී ඔහු ප්‍රකාශයක් කළා තියෙනවා. අවසන් ප්‍රශ්නේ කොහොමද කළුතර ඔබට සටන් වදින්නේ රාජිත සේනාරත්න එතකොට රෝහිත අබේගලු වගේ ප්‍රබලයෝ එක්ක? ඉතින් මම ඊට වැඩිය ප්‍රබලයෝ එක්ක සටන් කරන්නේ පොළොන්නරුවේ සටන් කරේ ජනාධිපති කෙනෙක් එක්කනේ. ජනාධිපති පරද්දලා නෙදී නෙව්වේ. ඈ ගියපාර ආණ්ඩුවේ සටන් කරේ රනිල් වික්‍රමසිංහ එක්කනේ, ජනාධිපති එක්කනේ, දූෂණයට විරුද්ධව. හරි. ඒකනම් ඒවා රොෂාන් රණසිංහට ප්‍රශ්න නෙමෙයි. හරි. රොෂාන් රණසිංහ එක්ක මේ රටේ ජනතාව ඉන්නවා.